ඩුබායි ඉන්න අංජුගේ ආදරය අරන් ද කේක් ප්ලස් අපි ගියා තෑගි ගොඩක් එක්ක එයාගේ ආදරණීය ඉෂාන්ව පුදුම කරන්න. ඉතින් ඔයාලත් අදම ඔයාලගේ ආදරණීයන්ව පුදුම කිරීමට කේක් ඇනොම් ද කේක් ප්ලස් අප වෙත භාර දෙන්න. මේ ප්‍රේම ගීතේ නුඹයි පිසව මාගේ, මා කවුද නුඹගේ මේ පෙම් කතාවේ නුඹ එන්ක දුර යන්න පැතුවා හැමදාම ගන්තර ළඟට නුඹ එනවාද ගන්නවා නුඹ නොඑනා වග දන්නවා.